ගෙවන දිවියේ සැපය දුක දෙක දෝලනය වන විටදී අතරේ නොදැන ජීවිත බොහෝ අය අද ගෙවා යනවා සසර කතරේ. නැවත ඉපදෙන ආත්මය දැන ගෙවාවිද මගේ සමිඳ සසරේ. පිට උගුරේ හිර වෙලා වාගේ මිනිසුන්ගේ අද දහම් ආහාරේ.